හරි, අපි බලමු තව බයිලා ස්ට්‍රමින් එකක් ප්ලේ කරන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා ඒක අහමු. මේක ප්ලේ කරන්නේ කොහොමද? ඉස්සෙල්ලා ස්ට්‍රමින් එකේ තාලේ දැනගන්න ඕන. Down up up down up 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 down. ඒක බේස් ඩවුන් එක. උඩ ඉඳන් ස්ට්‍රින්ග්ස් හතරකට විතර ගහන්න ඩවුන් ඩවුන්, ඊට පස්සේ අප් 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 අප්. ඒ අප් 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 දෙක වැදෙන්නේ යට ස්ට්‍රින්ග්ස් තුනට විතරයි. අප් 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 අප්. එතකොට ඩයිනමික් තියෙන්න ඕන හොඳට. පළවෙනි ඩවුන් එකේ සද්දේ පොඩ්ඩ අඩුවෙන් ගහන්න. අප් දෙක අප් අප් දෙක සාපේක්ෂව අරට වඩා වොලියුම් වැඩියෙන් ප්ලේ කරන්න. Down up up down up up down up up, ඊට පස්සේ down up up down up down up down up up, ඊළඟට ගහන්න ඩවුන් එක ස්ට්‍රින්ග්ස් සාමාන්‍යයෙන් මැද හරිය වගේ ඉඳන් ගහන්න. ඒ කියන්නේ උඩම බේස් ස්ට්‍රින්ග්ස් වල ඉඳන් නැතුව මෙන්න මේ හරිය වගේ ඉඳන් ඩවුන් එක ගහන්න. Down up down up up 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 down up.